පීගොණුවේ මූලද්‍රව්‍ය පිළිබඳ මාස්ටර් ක්ලාස් එකේ 13 වෙනි පාඩම. මේ පාඩමෙන් මම දුවලා පුතාලාට උගන්වන්නේ ඇමෝනියා ගැන. ඇමෝනියා කියලා කියන්නේ අවර්ණ කටුක ගන්ධයකින් යුත් වායුවක්. ඇමෝනියා කටුක ගන්ධයකින් යුත් අවර්ණ වායුවකි. ඇමෝනියා කාර්මිකව නිෂ්පාදනය කරන්නේ හේබර් ක්‍රමයෙන්. අපි කාර්මික රසායනය සහ පරිසර දූෂණය මාස්ටර් ක්ලාස් එකේදී හේබර් ක්‍රමයෙන් ඇමෝනියා නිෂ්පාදනය ගැන ඉගෙන ගන්නවා. ඇමෝනියා කාර්මිකව නිෂ්පාදනය කරන්නේ හේබර් ක්‍රමයෙනි. එතකොට විද්‍යාගාරයේදී කොහොමද ඇමෝනියා වායු නිපදවා ගන්නෙ? විද්‍යාගාරයේදී ඇමෝනියා වායු නිපදවා ගන්නේ යම්කිසි ඇමෝනියම් ලවණයක් භෂ්මයක් සමග ප්‍රතික්‍රියා කරවීමෙන්. විද්‍යාගාරයේදී ඇමෝනියා වායුව නිපදවා ගන්නේ ඇමෝනියම් ලවණයක් භෂ්මයක් සමග ප්‍රතික්‍රියා කරවීමෙනි. දැන් උදාහරණයකට ගත්තොත් ඇමෝනියම් නයිට්‍රේට් අපිට පුළුවන් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් සමග ප්‍රතික්‍රියා කරවන්න. එතකොට ඇමෝනියම් ධනායනයෙන් පිටවන H ධනායනයක් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වලින් පිටවන හයිඩ්‍රොක්සයිඩ් අයනයක් සමග ප්‍රතික්‍රියා කරපුවාම හැදෙනවා ජලය. එතකොට ඇමෝනියම් ධනායනයෙන් H ධනායනයක් පිට වුණාම ඉතිරි වෙන්නේ ඇමෝනියා. එතකොට පොටෑසියම් ධනායන සහ නයිට්‍රේට් තියෙන නිසා පොටෑසියම් නයිට්‍රේට් ලවණය හැදෙනවා. එතකොට මේ ප්‍රතික්‍රියාව ඉක්මනට සිද්ධ වෙලා ඇමෝනියා වායුව පිටවීමට රත් කළ යුතුයි. ඇමෝනියා ජලයේ සැලකිතු ලෙස ද්‍රාව්‍යයි. එතකොට රත් කරනකොට වායුවේ ද්‍රාව්‍යතාව අඩු වෙනවා. එතකොට වායුවක් විදිහට ඇමෝනියා පිට වෙනවා. තව උදාහරණයක් අපිට ලියන්න පුළුවන්. ඇමෝනියම් ක්ලෝරයිඩ් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයක් සමග රත් කරනවා. එතකොට ඇමෝනියා වායුව පිට වෙනවා. හැදෙන ලවණය සෝඩියම් ක්ලෝරයිඩ්. ජලයත් හැදෙනවා. අපි ලියමු මේ උදාහරණ දෙක. අපි ඊළඟට බලමු ඇමෝනියා වල ප්‍රතික්‍රියා. ඇමෝනියා ප්‍රතික්‍රියා කරනවා සෝඩියම් වගේ සක්‍රීය ලෝහ සමග. අපි ඒ කාරණේ සටහන් කරගමු. ඇමෝනියා සෝඩියම් වැනි සක්‍රීය ලෝහ සමග ප්‍රතික්‍රියා කරයි. ඒතරේ ප්‍රතික්‍රියාව අපිට මේ විදිහට ලියන්න පුළුවන්. සෝඩියම් ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරපුවාම හැදෙනවා සෝඩාමයිඩ් සහ හයිඩ්‍රජන් වායුව. මේ ප්‍රතික්‍රියාව මේ විදිහට තුලිත කරන්න පුළුවන්. ප්‍රතික්‍රියාව ලියාගෙනමු. දැන් අපි බලමු මේ ප්‍රතික්‍රියාවේදී ඇමෝනියා හැසිරෙන්නේ ඔක්සිකාරකයේ විදිහටද ඔක්සිහාරකයේ විදිහටද කියලා. එතකොට ප්‍රතික්‍රියක පැත්තේ සෝඩියම් පරමාණු ඔක්සිකරණාංක අපිට තීරණය කරන්න පුළුවන්. උදාසීන පරමාණුවක හෝ උදාසීන අණුවක හෝ ඔක්සිකරණාංකය ශූන්‍යයි. පළ පැත්තේ සෝඩියම් පරමාණු ඔක්සිකරණාංක අපිට තීරණය කරන්න පුළුවන්. පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් සංයෝග සාදා ඇති විට ඒ මූලද්‍රව්‍ය පරමාණු ඔක්සිකරණාංකය ධන 1යි. එතකොට ඇමෝනියා සමග සෝඩියම් ප්‍රතික්‍රියා කරනකොට සිද්ධ වෙලා තියෙන්නේ සෝඩියම් පරමාණු ඔක්සිකරණාංකය ශූන්‍යයේ ඉඳලා ධන 1ට වැඩි වීම. ඒ කියන්නේ සෝඩියම් ඔක්සිකරණය වෙලා තියෙනවා. එතකොට ඔක්සිකරණ ප්‍රතික්‍රියාව සිදු කෙරෙව්වේ ඇමෝනියා නිසා අපි කියනවා ඇමෝනියා වලට ඔක්සිකාරකය කියලා. අපි ඒ කරුණු සටහන් කරගමු. සෝඩියම් ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරන විට සෝඩියම් පරමාණු ඔක්සිකරණාංකය ශූන්‍යයේ සිට ධන 1 දක්වා වැඩි වී ඇත. සෝඩියම් ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරන විට සෝඩියම් ඔක්සිකරණය වී ඇත. එතකොට ඔක්සිකරණ ප්‍රතික්‍රියාවක් සිදු කරන දෙයට අපි කියන්නේ ඔක්සිකාරකය කියලා. සෝඩියම් ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරන විට ඇමෝනියා ඔක්සිකාරකය ලෙස හැසිරී ඇත. එතකොට අපිට පැහැදිලි ඇමෝනියා වලට පුළුවන් ඔක්සිකාරකයක් විදිහට හැසිරෙන්න. මේ ප්‍රතික්‍රියාවම පාවිච්චි කරලා ඇමෝනියා අම්ලයක් විදිහට හැසිරෙනවා කියලා සනාථ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි කියන්නේ ලෝහයක් සමග යමක් ප්‍රතික්‍රියා කරලා හයිඩ්‍රජන් වායුව පිට කරනවා නම් ඒ ප්‍රභේදය අම්ලයක් විදිහට. එතකොට සෝඩියම් කියන්නේ ලෝහයක්. සෝඩියම් කියන ලෝහය එක්ක ඇමෝනියා ප්‍රතික්‍රියා කරපුවාම හයිඩ්‍රජන් වායුව පිට වෙලා තියෙනවා. ඒ නිසා අපිට කියන්න පුළුවන් මේ වෙලාවේදී ඇමෝනියා හැසිරෙලා තියෙන්නේ අම්ලයක් විදිහට කියලා. අපි ඒ කාරණේ සටහන් කරගමු. ඇමෝනියා
සෝඩියම් ලෝහය සමග ප්‍රතික්‍රියා කර හයිඩ්‍රජන් වායුව පිට කර ඇත. ඒ නිසා මෙම ප්‍රතික්‍රියාවේදී ඇමෝනියා අම්ලයක් ලෙස හැසිරී ඇතැයි පැවසිය හැකිය. ඇමෝනියා කියුප්‍රික් ඔක්සයිඩ් සමග ප්‍රතික්‍රියා කරනවා. ඇමෝනියා කියුප්‍රික් ඔක්සයිඩ් සමග රත් කළාම කොපර්, නයිට්‍රජන් සහ ජල වාෂ්ප ලැබෙනවා. එතකොට මේ ප්‍රතික්‍රියා අපිට මේ විදිහට තුලිත කරන්න පුළුවන්. මේ ප්‍රතික්‍රියාව ලියාගමු. එතකොට ප්‍රතික්‍රියක පැත්තේ කොපර් වල ඔක්සිකරණාංකය අපිට නිර්ණය කරන්න පුළුවන්. ප්‍රතික්‍රියක පැත්තේ කොපර් පරමාණුවේ ඔක්සිකරණාංකය අපිට නිර්ණය කරන්න පුළුවන්. නිශ්චිත ඔක්සිකරණාංක ඇති අවස්ථා අනුපිළිවෙලින් සලකපුවාම ඔක්සිජන් පරමාණුවක් ඔක්සයිඩයක හෝ ඔක්සි ඇනයනයක හෝ ඔක්සෝ කැටයනයක හෝ පවතින විට එම ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය ඍණ 2යි. සංයෝගයක සමස්ත ඔක්සිකරණාංකය සංයෝගයේ එක් එක් පරමාණු වල ඔක්සිකරණාංක වල එකතුවට සමානයි. ඒ සමීකරණ යොදාගෙන අපිට ගණනය කරන්න පුළුවන් කියුප්‍රික් ඔක්සයිඩ් වල තියෙන කොපර් පරමාණුවේ ඔක්සිකරණාංකය ධන 2යි කියලා. ඵල පැත්තේ තියෙන කොපර් උදාසීන පරමාණුවක හෝ උදාසීන අණුවක හෝ ඔක්සිකරණාංකය 0යි. එතකොට කියුප්‍රික් ඔක්සයිඩ් ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරනකොට කොපර් පරමාණුවේ ඔක්සිකරණාංකය ධන 2 ඉඳලා 0 දක්වා අඩු වෙලා තියෙනවා. අපි ලියමු ඒ කාරණේ. කියුප්‍රික් ඔක්සයිඩ් ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරන විට කොපර් පරමාණුවේ ඔක්සිකරණාංකය ධන 2 සිට 0 දක්වා අඩු වී ඇත. ඔක්සිකරණාංකය අඩු වෙලා තියෙනවා නම් ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක් සිදු කරලා තියෙනවා. ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක් කියන්නේ ඔක්සිහරණ ප්‍රතික්‍රියාවක්. ඒ කියන්නේ කොපර් ඔක්සිහරණය වෙලා තියෙනවා ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරන අවස්ථාවේදී. කියුප්‍රික් ඔක්සයිඩ් ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරන විට කොපර් ඔක්සිහරණය වී ඇත. එතකොට අපි ඉගෙනගෙන තියෙනවා ඔක්සිහරණ ප්‍රතික්‍රියාවක් සිදු කරන දෙය ඔක්සිහාරකය කියලා. එනිසා කියුප්‍රික් ඔක්සයිඩ් ඇමෝනියා සමග ප්‍රතික්‍රියා කරන අවස්ථාවේදී ඇමෝනියා ඔක්සිහාරකයයි. එතකොට මේ ප්‍රතික්‍රියාව ඇමෝනියා ඔක්සිහාරකයක් විදිහට හැසිරෙන අවස්ථාවකට උදාහරණයක්. ඇමෝනියා ජලය සමග ප්‍රතික්‍රියා කරනවා. ජලයේදී ඇමෝනියා ජල අණුවකින් H ධනායනයක් ලබා ගන්නවා. එතකොට ඇමෝනියා අණුව H ධනායනයක් ලබා ගත්තාම ඇමෝනියම් අයනයක් බවට පත් වෙනවා. එතකොට මේ ප්‍රතික්‍රියාව ප්‍රතිවර්තීය ප්‍රතික්‍රියාවක්. එතකොට මේ ප්‍රතික්‍රියාවේදී ඇමෝනියා අණුව H ධනායනයක් ලබා ගත්ත හින්දා ඇමෝනියා අණුව හැසිරෙන්නේ භස්මයක් විදිහට. එතකොට මේ ප්‍රතික්‍රියාව ප්‍රතිවර්තීය ප්‍රතික්‍රියාවක් නිසා අවසානයේට ඇති වෙන්නේ සමතුලිතතාවක්. සියලුම ඇමෝනියා අණු මේ භාෂ්මික ප්‍රතික්‍රියාව සිදු කරන්නේ නැහැ. ඒ නිසා අපි කියනවා ජලයේදී ඇමෝනියා දුබල භාෂ්මිකයි කියලා. ප්‍රතික්‍රියාව ලියාගමු. ජලයේදී ඇමෝනියා අණු ජලයෙන් H ධනායන ලබා ගනිමින් ප්‍රතික්‍රියා කරයි. මේ නිසා ඇමෝනියා ජලය සමග ප්‍රතික්‍රියාවේදී ඇමෝනියා හැසිරෙන්නේ භස්මයක් ලෙසයි. එතකොට මේ ප්‍රතික්‍රියාව ප්‍රතිවර්තීය ප්‍රතික්‍රියාවක් සමතුලිතතාවක් නිර්මාණය කරන්නේ. ඒ නිසා අපි කියනවා ජලයේදී ඇමෝනියා දුබල භාෂ්මිකයි කියලා. ජලයේදී ඇමෝනියා දුබල භාෂ්මිකයි. එතකොට සෙල්සියස් අංශක 25 දී
මේ සමතුලිතතාව සඳහා භාෂ්මික විඝටන නියතය ඝන ඩෙසිමීටරට මවුල 1.8 ගුණ කිරීම 10^5ක් විතර වෙන්නේ. ඒතර අම්ල භාෂ්ම සමතුලිතතාව පාඩමේදී මේ වගේ දුබල භාෂ්ම ගැන අපි ගණනය කිරීම ආශ්‍රිතව ඉගෙන ගන්නවා. ඊළඟට අපිට සලකා බලන්න පුළුවන් ඇමෝනියා ඔක්සිජන් සමග ප්‍රතික්‍රියාව. ඇමෝනියා වායුව ඔක්සිජන් වායුව සමග ප්ලැටිනම් හරි කොප උත්ප්‍රේරක යොදලා ප්‍රතික්‍රියා කරවපුවාම ඒ ප්‍රතික්‍රියාව සිදුවීම සඳහා රත් කළ යුතුයි. නයිට්‍රික් ඔක්සයිඩ් වායුව සහ ජල වාෂ්ප හැදෙනවා. ඒතර මේ ප්‍රතික්‍රියාව අපිට තුලිත කරගන්න පුළුවන්. එතකොට මේ ප්‍රතික්‍රියාව මේ විදිහට අපිට තුලිත කරලා ලියන්න පුළුවන්. එතකොට මේ ප්‍රතික්‍රියාවේදී අපිට සලකා බලන්න පුළුවන් ඔක්සිජන් පරමාණු වල සිදුවන ඔක්සිකරණ අංකයේ වෙනස. ප්‍රතික්‍රියක පැත්තේ ඔක්සිජන් පරමාණු වල ඔක්සිකරණ අංකය 0යි. උදාසීන පරමාණුවක හරි අණුවක හරි ඔක්සිකරණ අංකය 0යි. ඵල පැත්තේ තියෙන්නේ ඔක්සයිඩ් එකදී ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණ අංකය -2යි. ඇමෝනියා ඔක්සිජන් සමග සිදු කරන මේ ප්‍රතික්‍රියාවේදී ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණ අංකය 0 ඉඳලා -2ට අඩු වෙලා තියෙනවා. අපි ඒ කාරණේ ලියමු. ඇමෝනියා ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කරන අවස්ථාවේදී ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණ අංකය 0 සිට -2 දක්වා අඩු වී ඇත. ඔක්සිකරණ අංකය අඩු වෙනවා කියන්නේ ඉලෙක්ට්‍රෝන ලබා ගන්නවා කියන එක. ඇමෝනියා සමග ඔක්සිජන් ප්‍රතික්‍රියා කරන විට ඔක්සිජන් ඔක්සිහරණය වී ඇත. ඒතර අපි දන්නවා ඔක්සිහරණ ප්‍රතික්‍රියාව සිදු කරන දෙයට කියන්නේ ඔක්සිහාරකය. එතකොට මේ ප්‍රතික්‍රියාවේදී ඇමෝනියා හැසිරුනේ ඔක්සිහාරකයේ විදිහට. ඇමෝනියා නිසයි ඔක්සිජන් ඔක්සිහරණය වුනේ. ඇමෝනියා ඔක්සිජන් සමග සිදු කරන මෙම ප්‍රතික්‍රියාවේදී ඇමෝනියා ඔක්සිහාරකයේ ලෙස හැසිරී ඇත. නයිට්‍රික් අම්ලය නිෂ්පාදනය කරන්න නයිට්‍රජන් වල ඔක්සයිඩ අවශ්‍ය වෙනවා. එතකොට නයිට්‍රජන් වල ඔක්සයිඩ නයිට්‍රජන් ඔක්සිජන් සමග ප්‍රතික්‍රියාවෙන් නිපදවන එක බොහොම අපහසුයි. ඒ වගේ නයිට්‍රජන් ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා සිද්ධ වෙන්නේ අකුණු ගසන අවස්ථාව වගේ ඉහළ උෂ්ණත්ව ඇතිවන අවස්ථාවලදී. ඒ වගේ තත්ත්ව කාර්මිකව ඇති කරමින් ප්‍රායෝගිකව නයිට්‍රජන් ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කරවලා නයිට්‍රජන් වල ඔක්සයිඩ් ලබා ගන්න එක බොහොම අපහසුයි. එතකොට කාර්මිකව නයිට්‍රික් අම්ලය නිෂ්පාදනය කරන වෙලාවේදී නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව නිපදවා ගැනීම සඳහා උපයෝගී කරගන්නේ ඇමෝනියා ඔක්සිජන් සමග සිදු කරන මේ ප්‍රතික්‍රියාව. ඒ වෙලාවේදී උත්ප්‍රේරක විදිහට ප්ලැටිනම් පාවිච්චි කරනවා. ලැබෙන නයිට්‍රික් ඔක්සයිඩ් වායුව ඔක්සිජන් වායුව සමග ප්‍රතික්‍රියා කරවීමෙන් නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව ලබා ගන්නවා. අපි ඒ ගැන කාර්මික රසායනය සහ පරිසර දූෂණය මාස්ටර් ක්ලාස් එකේදී ඉගෙන ගන්නවා. ඇමෝනියා ක්ලෝරීන් වායුව සමග ප්‍රතික්‍රියා කරනවා. ඇමෝනියා ක්ලෝරීන් වායුව සමග ප්‍රතික්‍රියා කරපුවාම නයිට්‍රජන් වායුව සහ හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් වායුව හැදෙනවා. ඒ වගේමයි ඇමෝනියා ක්ලෝරීන් වායුව සමග ප්‍රතික්‍රියා කරපුවාම නයිට්‍රජන් ට්‍රයික්ලෝරයිඩ් සහ හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් හැදෙනවා. එතකොට මේ ප්‍රතික්‍රියා දෙකම සිදු විය හැකියි. එතකොට මේ ප්‍රතික්‍රියා අපිට තුලිත කරලා බලන්න පුළුවන්. මේ ප්‍රතික්‍රියාව තුලිත වෙන්නේ මේ විදිහට. මේ ප්‍රතික්‍රියාවත් තුලිත කරන්න පුළුවන්. මේ ප්‍රතික්‍රියාව තුලිත වෙන්නේ මේ විදිහට.
ඒතර අපිට පැහැදිලි ඇමෝනියා සහ ක්ලෝරීන් අතර මවුල් අනුපාතය 2ට 3 වෙනකොට මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ. ඇමෝනියා සහ ක්ලෝරීන් අතර මවුල් අනුපාතය 1ට 3 වෙනකොට මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ. එතකොට වැඩිපුර ඇමෝනියා තිබුණොත් සිද්ධ වෙන්නේ මේ ප්‍රතික්‍රියාව. ඇමෝනියා අඩුවෙන් තිබ්බොත්, ඒ කියන්නේ වැඩිපුර ක්ලෝරීන් තිබුණොත් සිදු වෙන්නේ මේ ප්‍රතික්‍රියාව. එතකොට වැඩිපුර ඇමෝනියා තියෙන අවස්ථාවේදී මේ ප්‍රතික්‍රියාව සිදුවීමෙන් හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් හැදෙනවා. ඒ හැදෙන හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් තවත් ඉතිරි වෙලා තිබුණොත් ඇමෝනියා. ඉතිරි ඇමෝනියා හැදුණු හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් සමග ප්‍රතික්‍රියා කිරීමෙන් ඇමෝනියම් ක්ලෝරයිඩ් හැදෙනවා. එතකොට බොහෝ වැඩිපුර ඇමෝනියා තියෙන අවස්ථාවේදී හැදෙන්නේ නයිට්‍රජන් වායුව සහ ඇමෝනියම් ක්ලෝරයිඩ්. එතකොට ප්‍රතික්‍රියාව තුලිත වෙන්නේ මේ විදිහට. අපි ඒ කාරණේ සටහන් කරගමු. වැඩිපුර ඇමෝනියා පවතින අවස්ථාවේදී සෑදෙන හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් ඉතිරි ඇමෝනියා සමග ප්‍රතික්‍රියාවෙන් ඇමෝනියම් ක්ලෝරයිඩ් සෑදේ. මේ ප්‍රතික්‍රියාව ලියමු. එවැනි අවස්ථාවකදී සිදුවන සමස්ත ප්‍රතික්‍රියාව ඇමෝනියා ක්ලෝරින් සමග ප්‍රතික්‍රියා කරලා නයිට්‍රජන් වායුව සහ ඇමෝනියම් ක්ලෝරයිඩ් සෑදීම. මේ ප්‍රතික්‍රියාව ලියමු. එතකොට මෙන්න මේ ආකාරයට තමයි ඇමෝනියා ක්ලෝරින් වායුව සමග ප්‍රතික්‍රියා කරන්නේ. එතකොට මේ සෑම ප්‍රතික්‍රියාවක්ම සලකා බලපුවාම ප්‍රතික්‍රියක පැත්තේ ක්ලෝරින් වල ඔක්සිකරණ අංකය 0යි. උදාසීන පරමාණුවක හරි උදාසීන අණුවක හරි ඔක්සිකරණ අංකය 0යි. ඵල පැත්තේ ක්ලෝරින් පරමාණුවේ ඔක්සිකරණ අංකය ඍණ 1යි. එතකොට අපිට පැහැදිලි ඇමෝනියා ක්ලෝරින් සමග ප්‍රතික්‍රියා කරනකොට ක්ලෝරින් පරමාණුවේ ඔක්සිකරණ අංකය අඩුවීමක් සිද්ධ වෙනවා 0 ඉඳලා ඍණ 1 දක්වා. පිළිමු ඒ කාරණේ. ඇමෝනියා ක්ලෝරින් සමග ප්‍රතික්‍රියා කරන විට ක්ලෝරින් පරමාණුවේ ඔක්සිකරණ අංකය 0 සිට ඍණ 1 දක්වා අඩු වේ. එතකොට ඔක්සිකරණ අංකයේ අඩුවීමක් සිද්ධ වෙනවා කියන්නේ සිදු වෙලා තියෙන්නේ ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක්. ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක් කියන්නේ ඔක්සිහරණ ප්‍රතික්‍රියාව. එතකොට ක්ලෝරින් ඔක්සිහරණය වෙලා තියෙනවා ඇමෝනියා නිසා. ඇමෝනියා සමග ක්ලෝරින් ප්‍රතික්‍රියා කරන අවස්ථාවේදී ක්ලෝරින් ඔක්සිහරණය වී ඇත. එතකොට ක්ලෝරින් ඔක්සිහරණය උනේ ඇමෝනියා නිසා. එතකොට අපි කියනවා ඇමෝනියා වලට ඔක්සිහාරකය. ඇමෝනියා ක්ලෝරින් සමග ප්‍රතික්‍රියා කරන අවස්ථාවේදී ඇමෝනියා ඔක්සිහාරකය ලෙස හැසිරී ඇත. එතකොට අපි තේරුම් ගත්තා ඇමෝනියා වලට පුළුවන් ඔක්සිකාරකයක් විදිහට හැසිරෙන්න, ඇමෝනියා වලට පුළුවන් ඔක්සිහාරකයක් විදිහට හැසිරෙන්න, ඇමෝනියා වලට පුළුවන් අම්ලයක් විදිහට හැසිරෙන්න, ඇමෝනියා වලට පුළුවන් වාෂ්මයක් විදිහට හැසිරෙන්න. ඒ අවස්ථා සඳහා උදාහරණ අපි සාකච්ඡා කළා. පීගොණුවේ මූලද්‍රව්‍ය පිළිබඳ මාස්ටර් ක්ලාස් එකේ ඊළඟ පාඩමෙන් මම උගන්වන්නේ ඇමෝනියම් ලවණවල තාප වියෝජනය සම්බන්ධයෙන්. අපි ඊළඟ පාඩමෙන් මුණ ගැසෙමු.